Nossa, Gabi.
ඇත්තටම ඕගොල්ලන්ට පේනවා ඇති මේ නිදහසේ මිනිස්සු මේ එකතු වෙලා ඉන්නේ අද අපේ රට වෙනුවෙන්. 1948 සුද්දා මේ රට දාලා යනකොට අපිට දීලා ගියේ ණය නැති රටක්. ඊට පස්සේ පත්වෙච්ච හැම දේශපාලඥයාම කරේ අපේ රට විලිබාගත් එක අද වෙනකොට මේ රට මේ තරම් ණයකට අපි ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපිට 2009 යුද්ධය වුණා. යුද්ධය වුණ කාලේ අපිට හැම වෙලේම කිව්වේ යුද්ධයට තමයි හැම සතේම වියදම් වෙන්නේ කියලා. ඊට පස්සේ අපි බලාගෙන හිටියා යුද්ධය වුණාට පස්සේ අපේ රට දියුණු වෙයි කියලා. යුද්ධේ කාලෙවත් මෙච්චර ප්‍රශ්න ශ්‍රී ලංකාවේ මිනිස්සුන්ට තිබ්බේ නැහැ. නමුත් දැන් බලපුවාම මිනිස්සුන්ට කන්න නැහැ, බොන්න නැහැ, ගෑස් නැහැ, ඩොලර් එක එන්න වැඩි වෙනවා. මිනිස්සුන්ගේ එදා ආදායමට සාපේක්ෂව වියදම ගොඩාක් කීලට ගිහිල්ලා. සාමාන්‍ය එදා 3 වේල කාලේ හිටපු මනුස්සයට 2 වේල කන්න බැරි හිටියේ අද 1 වේලක්වත් කන්න බැරි හිටියේ. එතකොට සාමාන්‍ය ලංකාවේ කරන්න බැරි එකම දේ තමයි සාමාන්‍ය මිනිස්සයා පාරට ගන්න එක. සාමාන්‍යයෙන් ඔච්චර කල් මිනිස්සු ලංකාවේ පාරට බැස්සේ අපි දැකලා තියෙනවා මේ ගෝල් පේස් එක ඕන තරම් එක පාට කොඩි වලට පිරෙනවා. නිල් පාට කොඩි, රතු පාට කොඩි, කොළ පාට කොඩි වලට පිරෙනවා. ඒ ඉන්නේ බත් පැට්ටෙට අරක්කු බාගෙට. ඒත් අද එහෙම නෑ. අද මිනිස්සු ඔක්කොම තමන්ගේ අතින් වියදම් කරගෙන බස් පිටින් ඇවිල්ලා නෑ. තමන්ගේ අතින් සල්ලි වියදම් කරගෙන මේ ඇවිල්ලා ඉන්නේ රට වෙනුවෙන්. ඔක්කොම ජාතික කොඩි මෙතන ලේලා දෙන්නේ. අපේ රටක් ඉල්ලන්නේ. උගත් බුද්ධිමත් පිරිසක් පාර්ලිමේන්තුවට යවලා හොඳ ව්‍යවස්ථාවක් සම්පාදනය කරලා අපිටත් ඉල්ලන්නේ වෙන හොඳ මේ අපේ නිදහස් භූමිය අපේ කවදා හරි අපිට කටක් කරලා කියන්න පුළුවන් විදිහට අපි ශ්‍රී ලාංකිකයෝ විදිහට කරන්න පුළුවන් විදිහට තමයි අපි ඉල්ලන්නේ. පුළුවන් අය මේක බලන අය මේ අරගලයට සහභාගී වෙන්න මෙතෙන්ට ඇවිල්ලා ඕගොල්ලන්ට පුළුවන් විදිහට ඕගොල්ලෝ මේකට සහභාගී වෙලා මේ කාටවත් තියෙන පොදු දේපල වලට හානි කරන්නේ නැතුව, ගල් ගහන්නේ නැතුව, ගිනි තියන්නේ නැතුව ශ්‍රී ලංකාවේ බුද්ධිමත් පිරිසක් ගොඩක් ඉන්නේ. සාක්ෂරතාවය ආසියාවේ තියෙන ඉහළම රටක්. 1960 ගණන් වල වෙද්දී ආසියාවේ දෙවෙනි විශාලතම ආර්ථිකය තිබ්බේ ශ්‍රී ලංකාවට. අපේ ඔරුවල වාණික සංස්ථාව වැහුවා, අපේ තිබ්බ ටයර් කම්පැනි ටික වැහුවා, ඒ වගේ අපේ කර්දාස් කර්මාන්ත ශාලා වැහුවා, අපේ විවෘත ආර්ථිකයත් එක්ක ඉන්දු ශ්‍රී ලංකා ගිවිසුමත් එක්ක අපේ රට ගොඩාක් දේවල් වහලා දැම්මා. ඉතින් අපි ආපහු ඉල්ලන්නේ අපේ රට මේ එකතු වෙලා තියෙන ඔලු ගෙඩි ඔක්කොම මේ ඉන්නේ අපේ ශ්‍රම බලකායේ ඉන්නේ. පොඩි ළමයාගේ ඉඳන් වැඩිහිටියා දක්වා මේ ඉන්නේ ශ්‍රම බලකාය. මේ මිනිස්සුන්ට පුළුවන් නම් මෙතනට ඇවිල්ලා මේ ඉන්න කට්ටියකින් වැඩක් ගන්න පුළුවන්. අපි පුළුවන් නම් පැයක් වැඩිපුර රට වෙනුවෙන් වැඩ කරමු. මේ ඉන්න නූගත් මන්දබුද්ධික දේශපාලඥයෝ පන්නලා දාලා උගත් බුද්ධිමත් ජනතාවක් අරගෙන හරි නායකත්වයක් එක්ක අපි කවදා හරි මේ රට ගොඩනගමු.
අවුවකුත් නැහැ. සාමාන්‍ය කාල ගුණයක් තියෙන්නේ. සබහා ධර්මයෙන් ආශිර්වාද කරනවා අපිට. ඔක්කොම එක හඬින් කෑ ගහන්නේ go gota go home කියලා. ඇත්තටම go home කියලා හරියන්නේ නැහැ. go jail වෙන්න ඕනේ. අපේ සල්ලි ටික ඔක්කොම හොරකම් කරලා පැනලා ගන්න දෙන්නේ නැතුව අල්ලගෙන අපේ සල්ලි ටික ගන්න ඕනේ ඔක්කොම කලින්. එදාට අපිටත් පුළුවන් සාමාන්‍ය විදිහට ජීවත් වෙන්න. මෙතන මේ ඉන්න දුක් විඳින මිනිස්සුන්ගේ ඒ දුක නැති කරලා සාමාන්‍ය විදිහට අපිට මේ මානසික පීඩනයක් නැති මිනිස්සු විදිහට ජීවත් වෙන්න පුළුවන්. තේරෙනවද? අර නේද? අසිකල් නැද්ද අයියා? जाति की दाल ना देखो ये यूट्यूब की दाल ලංකාවේ කරන්න බැරි එකම දේ තමයි මිනිස්සු එක අරමුණකට රැස් කරන එක. හැමදාම මිනිස්සු පක්ෂ පාට වලට බෙදලා හිටියේ, ಜಾති ભેද වලට බෙදලා හිටියේ, ආගම් වලට බෙදලා හිටියේ. ලංකාවේ මිනිස්සු ගොඩ කාලයකට පස්සේ අවස්ථාවක් හම්බෙලා තියෙන ආපහු එකතු වෙන්න. මෙතන ඉන්න මිනිස්සු ආගම් ભેද නැහැ, ಜಾති ભેද නැහැ, සිංහල මිනිහා, දෙමළ මිනිහා, මුස්ලිම් මිනිහා, බර්ග මිනිහා හැම මිනිස්සුම මෙතන ඉන්නවා. බෞද්ධ, ක්‍රිස්තියානි, මුස්ලිම්, හින්දු මේ හැම මිනිස්සුම ඉන්නවා. යාපනයේ කොනේ ඉඳන් තලේමන්නාරේ ඉඳන් චුනාමලේ ඉඳන් හම්බන්තොට මාතර පැත්තට වෙනකම් අතර දිබ්බාගේ මිනිස්සු ඔක්කොම මෙතෙන් එනවා. ඒ ඉන්නේ තමන්ගේ ශ්‍රමයේ ධනිය වියදම් කරගෙන. මෙතන සමහර
සමහර අය කමෙන්ට් කරනවා අපි කෝච්චි වල එනවා මේ බස් වල එනවා එහෙම කියලා. අද උදේම වැස්සක් වැස්සා. සමහර නිල් පාට වෙලා තියෙන්නේ. ආයෙ වහින පාටක් නැහැ. ඔයගොල්ලෝ බයෙ ඉන්නවා නම් වැස්ස නිසා ඉන්න අමාරුයි වහි කියලා. ඒකට බය වෙන්න එපා. ස්වභාව ධර්මයේ වුණත් හොඳ දෙයක් වෙනකොට ආශිර්වාද කරනවා. මේ උඩින් ඊයේ දවසම ඇත්තට මේ වෙලාවට හොඳටම වහිනවා. හොඳටම පාට බහින්න බැරි විදිහට වහිනවා. ඒත් අද එහෙම වහින්නේ නැහැ. ඇත්තටම තද අවුවකුත් නැහැ. මේ ඉන්න මිනිස්සු අවුවේ පිච්චෙන්නේ නැහැ. ඕගොල්ලන්ට පේනවා ඇති. ඉතින් ස්වභාව ධර්මයෙන් වුණත් හොඳ දෙයක් කරන්න යනකොට රටකට වුණත් හොඳ කලාදසාවක් ලබනකොට ආශිර්වාද කරනවා. හැමදාම අපේ රටේ මිනිස්සු දීසෙන් කුමාරයා පහළ වෙනකම් බලන් හිටියේ. අපි ඇත්තටම දීසෙන් කුමාරයා පහළ වෙනකම් බලන් ඉඳලා හරියන්නේ අපි උපද්දවන්න ඕනේ දීසෙන් කුමාරයා. මේ ඇවිල්ලා ඉන්න සෙනග අතරේ කවුරු හරි දීසෙන් කුමාරයෙක් සමහර වෙලාවට ඇති. මේ හැම කෙනෙක්ටම උත්සාහ කළොත් දීසෙන් කුමාරයෙක් වෙන්න පුළුවන්. තමන් වෙනුවෙන් දේශපාලඥයෝ විතරක් කියන්නේ නැතුව තමන් වෙනුවෙන් කටයුතු කරන්න පුළුවන්. මේ උපරිම දායකත්වය ලබා දෙන්න. මේ වෙනකමොත් තමන් ඇඳ උඩ ඉట్లా සමාජයට මේ වීඩියෝ එක බලනවා නම් තමන් කිසි දෙයක් කරන්නේ නැතුව ෆෝන් එක අතේ තියාගෙන ඉන්න උන් ඇති. ඔයාලා හිතලා බලන්න ඔයගොල්ලෝ මේ රට වෙනුවෙන් මොනවද කරන්නේ? රුපියලක් මේ රට ගෙනල්ලා තියෙනවා. ඔයගොල්ලෝ මේ කන්නේ බොන්නේ තව රට සේවයක් කරලාද රුපියලක් හරි හම්බ කරලාද කියලා. එහෙම නැතුව තවත් දෙමව්පියන්ගෙන් කතා ඉඳාගෙන ඉන්නවා. අවසරයක් ඉඳලා බලන්න. අපි පුළුවන් තරම් මේ රට වෙනුවෙන් වැඩ කරමු. පුළුවන් තරම් දෙයක් කරලා මේ රට වෙනුවෙන් අපි මේ වැඩ කරන නරකට යන්න ප්ලෑන් කරමු. ඒතර කවදා හරි අපේ දරුවෙක් හරි ඇහුවොත් මේ තාත්තේ මොනවද ඒ කාලේ ඔයාලා කරේ රට මේ විදිහට විනාශ වෙන වෙලාවේ කියන ඕගොල්ලෝ කියන්න දෙයක් තියෙයි අභිමානයි. ලැජ්ජා වෙන්න එපා. තව මිනිස්සෙක් මොකක්වත් කියයි කියලා හිතන්න එපා. දේශපාලනය කරනවා කියලා හිතන්න එපා. රටක මිනිස්සෙක් ඉපදුනා නම් ඒ මිනිස්සු අනිවාර්යෙන් දේශපාලනික ජීවියෙක් වෙනවා. ඒ මිනිස්සුන්ට දේශපාලනය කිරීමේ අයිතියක් තියෙනවා. ඒ නිසා ඕගොල්ලෝගේ කට අරින්න. අතපය නෙමෙයි එළියට දික් කරන්න ඕනේ කට. භාෂා නිදහස තියෙනවා. බෝඩ් අඳින්න පුළුවන්. තමන්ගේ මතය පක්ෂපාත නැතුව ඒක පෙන්වන්න. ඒ වගේම මෙතනට එන අය වතුර බෝතල් දාලා යන්නේ නැතුව කෑමකොළ දාලා යන්නේ නැතුව යන වෙලාවක මේ සියලුම දේවල් පිරිසුදු කරලා දාලා අපේ රටේ අර මිනිසුන්ගේ විනය හික්මීම පෙන්වලා යන්න. විදේශීය මිනිස්සුන්ට අපේ ලංකාව ගැන විශ්වාසයක් නැහැ. විදේශීය නාලිකාව ශ්‍රී ලංකාව වෙනනේ ලිබියාවක් හැටියට. තෙල් නැහැ, පෙට්‍රල් නැහැ, ඩීසල් නැහැ, කරන්ට් එක නැහැ, වතුර නැහැ. හරියට ගමනාගමන පහසුකම් නැහැ. හැම වෙලේම කරන්ට් එක කපනවා. ඒක තමයි අපේ ලංකාව පෙන්වන්නේ. අපි ඔක්කොම එකතු වෙලා ඒකෙන් ගොඩ එන්න බලමු. ආපහු විදේශීය මිනිස්සුන්ට අන්තර්ජාතික ව්‍යවසායකයන්ට ලංකාව ගැන විශ්වාසයක් ඇති කරලා ආපහු මේ රටට එන තැනට වැඩ කරන්න මේ දේශපාලනඥයන් වන්දලා කවුරුහරි සිසුන් බුද්ධිමත් නිසා අපි මේ අපේ නීති සම්පාදනය ව්‍යවස්ථාව සම්පාදනය කරන්න යවන්න එකතු වෙමු. සමහරවිට ඔයාලගේ දෙමව්පියෝ ඇති අන්තිලා සීලා ඇති තාමත් අර පරණ දේශපාලන මතෙම එල්බිලා ඉන්න අය. ඒ මිනිස්සු කැපුවත් කොල කැපුවත් රතු කැපුවත් නිල් කියන්නේ මිනිස්සු තාමත් මේ මිනිස්සුන්ට දැන් කියන්නේ ඒ වහල් මානසිකත්වයෙන් මිදලා දැන්වත් මේ රටට වෙලා තියෙන අගාධය පෙන්නලා දීලා පුළුවන් තරම් මේ රට වෙනුවෙන් දෙයක් කරලා කවදා හරි දේශපාලනයෙන් කඩේ යන්නකෝ රටට කඩේ යන්න පුරුදු වෙන්න කියනවා.
තරම් දෙයක් කරනවා. කවදා හරි අනාගතේ නැත්තම් මේ හැමදේම විකුණනකම් අපි දන්නේ නැහැ. ලංකාවේ ඇත්තටම ශ්‍රම බලකාය විදිහට තරුණයෝ විදිහට අපි ඉල්ලන්නේ හැමදාම අපි ජීවත් වුණේ තුන්වෙනි ලෝකයේ සංවර්ධනය වෙමින් පවතින රටක. අපි මොන්ටිසෝරියනට මොන්ටිසෝරි උගන්වුවෙත් අපි තුන්වෙනි ලෝකයේ සංවර්ධනය වෙමින් පවතින රටක් කියලා. පහවසරේ ශිෂ්‍යත්වයට ලියුවෙත් ශ්‍රී ලංකාවේ තුන්වෙනි ලෝකයේ සංවර්ධනය වෙමින් පවතින රටක් කියලා. උසස් පෙළෙන කාලෙත් එහෙමයි. අදත් එහෙමයි. හැබැයි අපි කවදාවත් නිකන් කරන්ට් එක ගන්න නැහැනේ. අපි සල්ලි ගෙවලා කරන්ට් එක ගන්න. මෙතන මේක බලන කවුරුවත් පිනට පෙට්‍රල් ගහලා තියනවද? Tamanට තියෙන බයික් එක හරි Tamanට තියෙන වාහනේට හරි පිනට පෙට්‍රල් ගහලා පැදලා තියනවද? නැහැනේ. අපි හැමෝම සල්ලි ගෙවලා පෙට්‍රල් ගහන්නේ. දැන් සමහර වෙලාවට ගොඩක් මිනිස්සු මීටර වලට වතුර ගන්න වතුර බින්දුවට පවා මේ රටේ මේ තරම් වතුර තියෙන රටේ වතුර බින්දුවට පවා අපි වියදම් කරලා ගන්න. එංගලන්තේ ජපානයේ ඒ වගේ රටවල් වල සාමාන්‍යයෙන් ඊය දවස්වල PCR එකක් රැපිඩ් ඇන්ටිජන් කිට් එකක් කියන එක සාමාන්‍ය දෙයක්. ඒවා පොදු තැන්වල තියලා තියෙනවා බස් එකෙන් බහලා යනකොට මිනිස්සයාට ඒක අරගෙන එයාට ආසාදිතියක්ද නැද්ද කියලා හොයාගෙන ඒ විදිහට සමාජය ආරක්ෂා කරනවා. ඒ ලංකාවේ ඒකක් කොයිතරම් මුදලකට විකුණවුවද? කොච්චර ඒ තරම් කොරෝනා වලින් පවා කොයිතරම් ගසා කෑවද? ඒත් අපේ රටේ ඉන්න ඇත්තටම රණවිරුවෝ එකතු වෙලා ඒ මිනිස්සුන්ට ඇත්තටම මේ ආචාර කරන්න ඕනේ. ආරක්ෂක අංශවල අය ඔක්කොම එකතු වෙලා ඇඳන් හදලා අපේ රටේ මිනිස්සු බේරගත්තා. යුද්ධෙන් අපේ කොයිතරම් කට්ටිය නැතිලා තියලාද? අපේ සහෝදරයෝ නෑදෑයෝ කොයිතරම් මේ නැති වෙලා තියෙනවද? ඒ ඔක්කොම මේවා කරලා අපේ බේරගත්ත රට මේ පෞල් දේශපාලඥයෝ විසින් විනාශ කරනකොට ඇයි අපි තවත් කටවහගෙන ඉන්නේ? මේ රටේ ඉපදුනේ අපි මේ රටේ ඉපදිලා අපි වැඩ කරන්නේ මේ රට වෙනුවෙන්. අපි සල්ලි ගේන්නේ මේ රට වෙනුවෙන්. අපි ඩොලර් ගේන්නේ මේ රට වෙනුවෙන්. ඇයි ඉතින් ඒවා හොරකම් කරන්න දෙන්නේ? මෙතන ඉන්න මේ දහස් ගාණක් මිනිස්සු අද රුපියල ගාණ එකතු කරනවා. කොයිතරම් උදේ ඉඳන් රැය වෙනකම් මහන්සි වෙනවද? වෙන රටවල් වල අය අවුරුද්දට මාස 6ක් 8ක් වැඩ කරනවා. ඒකල සල්ලි එකතු කරලා ලෝකේ වටේ මේ මිනිස්සු සංචාරය කරනවා. ඔය නිකන් පාරේ යන සුද්දෙක්ගෙන් අහලා බලන්න. ඒ සුද්දා වුණත් කියයි. මේ මිනිස්සු සල්ලි එකතු කරලා ඒගොල්ලන්ගේ නිදහස විඳිනවා. ලෝකේ වටේම යනවා. මේ මිනිස්සු ඇත්තටම ජීවත් වෙනවා කියලා ජීවත් වෙනවා. අපේ රටේ මිනිස්සු මොකද්ද ජීවත් වෙනවා කියලා කරන්නේ? උදේ පාන්දර නැගිටලා වැඩට යනවා. නැගිටලා වැඩට ගිහිල්ලා රැය වෙනකම් වැඩ කරනවා. ඒකල ඒ රස්සාවෙන් හම්බෙන පඩිය මදි නිසා තව රස්සාවක් කරනවා. මොකද පවුල ජීවත් කරවන්න. අපේ මිනිස්සු මාස 4ක් වැකේෂන් දාලා යනවද කොහෙද? නෑනේ. හැබැයි එහෙම යන පිරිසක් ඉන්නවා. කවුද යන්නේ? අපේ රටේ අහිංසක මිනිස්සුන්ගේ සල්ලි හොරකම් කරන පාහර දේශපාලන හැත්ත. අන්න උන් එලවන්න තමයි මේ අපි කියන්නේ. මේ රට එක තැනකට ගන්න ඕන කියලා. ඉන්න හැම මිනිස්සුම එකතු වෙන්නේ. හිතන්න එපා අරයයි මෙයයි ඒගොල්ලෝ ගිහිල්ලා කරයි. අනේ අරගොල්ලෝ ගියානේ ඒගොල්ලොත් ගිහිල්ලා නේද? තවදුරටත් මේක තවමත් අර ඔයගොල්ලෝ හිතන්න එපා මේ අර තව කෙනෙක් කරොත් අනුන්ගේ පහනෙන් එළිය බලා ගන්න ඉන්න જાතියක් ඉන්නවනේ තවත්. අනේ අරයා කරයි මෙයා කරයි. දැන්වත් මේ මානසිකත්වයෙන් මිදෙන්න. දැන්වත් අරයා කරයි මෙයා කරයි කියන මානසිකත්වයෙන් මිදලා අනුන්ගේ පහනෙන් එළිය බලන්නේ නැතුව තමන්ට පුළුවන් දේ රට වෙනුවෙන් තමන් කරන්න. අපි බලමු මේ රට ගොඩනගන්න. කවදා හරි අපිටත් කියන්න පුළුවන් වුණොත් අපි මැරෙන්න කලින් සංවර්ධිත රටක් කියලා කොයිතරම් අභිමානයක්ද? මේ පාරේ යන වාහනයක් බලන්න. මේ පාරේ යන පොඩි කාර් එකක් ජපානයේ රුපියල් 15,15ක් ලක්ෂ 20ක් වෙන්නේ. ඒත් ලංකාවේ මේ කාර් ගන්න මිනිස්සු කෝටි ගණනක් දීලානේ. ඒතර ලංකාවේ මිනිස්සුන් සල්ලි හම්බ කරන්න බැරුව. ලංකාවේ මිනිස්සු දුප්පත් නෑ. මේ ලංකාවේ මිනිස්සු දුප්පත් නෑ. ලංකාවේ මිනිස්සු සල්ලි හම්බ කරන්න බැරි කමකුත් නෑ. ලෝකේ වෙන රටවල් වල දළදේශීය නිෂ්පාදනය ඒක පුද්ගල ආදායම් බලපුවම ලංකාව වගේ 100 200 ගුණයක්. හරිද? එහෙම තියෙද්දි මේ පාර බලපුවම වාහන කීයක් යනවද? ඒතර ලංකාවේ මිනිස්සු මෝඩ මිනිස්සු නෙවෙයි. ලංකාවේ මිනිස්සු බුද්ධිය තියෙනවා. ලංකාවේ මිනිස්සු ශ්‍රමය විතරක් නෙවෙයි සර්විස් එකක් විකුණන්න පුළුවන්. සේවා එතකොට හැමදේම විකුණන්න පුළුවන්. ඒ කියලා මේ ගන්න සල්ලි අපේ මිනිස්සු මේ කෝටි ගණන් හම්බ කරලා මේ දුප්පතුන් විදිහට ජීවත් වෙනවා. ඉතින් ඇයි එහෙම වෙන්නේ හැමදාම? මේ මෙතන ඉන්න මිනිස්සුන්ට කී දෙනෙක්ට ඉන්දියාව ගත්තම ඉන්දියාවේ බජාජ් ත්‍රිවිලර් රුපියල් ලක්ෂ 2ක් ලක්ෂ 3ක් වෙන්නේ. ලංකාවේ ඒක ගෙනලා ලක්ෂ 15ට විකුණනවා. ජපානයේ ලක්ෂ 6ට 4ට විකුණන වැගන්ආර් එක ලංකාවේ ලක්ෂ 50ට විකුණනවා. මෙතන අද මාසෙට ලක්ෂයක් පඩිය ගන්න කෙනෙක්වත් කාර් එකක් ගන්න පුළුවන්ද? බෑ නේද? ඇයි අපේ රටට එහෙම වෙලා තියෙන්නේ? අපේ රටට එහෙම වෙන්න හේතුව තමයි අපේ රටට ගන්න හැම සතයක්ම හොරා කරනවා. හොරා කාලා උත්නමනය වැඩි කරලා ඉන්ෆ්ලේෂන් රේට් එක වැඩි වෙලා අපේ රටේ සල්ලි හොරකම් කරලා තියෙන නිසා තමයි එහෙම වෙලා තියෙන්නේ. අපේ රටේ හරියට නිෂ්පාදනයේට මේ අදාළව ආර්ථිකයක් නැහැ. අපේ රටේ අසීමිත ලෙස සල්ලි අච්චු ගහන ඕන මෝඩයෙක්ට තේරෙනවා ඕන්ට වැඩි සල්ලි අච්චු ගහම උද්දමනය තියෙනවා කියලා. හරියට භාණ්ඩ වෙළඳපොළට එන්නේ නැතුව ඒ භාණ්ඩ වලට වඩා මුදල් වෙළඳපොළට ආපුවම උද්දමනයක් ඇති වෙනවා කියලා පොඩි කාලේ ඉඳන් අපිට කියලා දෙනවා. ඒ තියෙද්දි මහ බැංකුවේ අධිපති කියන මෝඩයා කියනවා එහෙම වෙන්නේ නැහැ. ඕනතරම් සල්ලි අච්චු ගහලා රට දියුණු කරන්න පුළුවන් කියලා. අද උන් ආගිය දැනකුන්නේ නැහැ. උන්ගේ
සද්දේ කොහොමද? ඒ දුක් විඳින්නේ කවුද? මේ මෙතන ඉන්න පොලිමේ ඉන්න මිනිස්සු, මේ ඇවිල්ලා මෙතන උද්ඝෝෂණය කරන මිනිස්සු, මේ ලයිව් එක බලන මිනිස්සු, මේ හැම එක්කනම මේ දුක විඳිනවා. පෙට්‍රල් පොලිමේ ඉන්නවා, ෂෙඩ් එකේ ඉන්නවා, ෂෙඩ් එකේ පොලිමේ ඉන්නවා, කිරිපිටි පොලිමේ ඉන්නවා. ඒ වගේම මෙතන ඉන්න පොලිසිය කට්ටිය ආර්මි කට්ටිය වුණා ඒ මිනිස්සෙක් එක්ක කතා කරලා බලන්න මේ මිනිස්සුන්වත් මොකද්ද කියන්නේ කියලා. මේ මිනිස්සුන්වත් කියන්නේ අවසර අපි යුනිෆෝම් එක කරලා දීලා අපි පෙට්‍රල් පොලිමේ ඉන්නවා මල්ලි ෂෙඩ් මේ කිරිපිටි පොලිමේ ඉන්නවා මල්ලි කියලා. ඒගොල්ලන්ට උනත් මේ හම් වෙන ආදායම මත ඒ උනට මේ මිනිස්සු බැඳලා ඉන්නේ මේ රට වෙනුවෙන් දෙයක් කරන්න. ඒගොල්ලොත් එක ගැටුම් ඇති කරගන්න එපා. පුළුවන් තරම් මේ එතන තියෙන පොදු දේපල ආරක්ෂා කරලා ගස්වල ඔය තියෙන ගෙඩි කඩන්නේ නැතුව, මල් කඩන්නේ නැතුව, කොළ කඩන්නේ නැතුව තමන්ගේ විනයත් පෙන්නලා මෙතනින් ඇවිල්ලා උද්ඝෝෂණය පෙන්නලා ජාත්‍යන්තරයට ශ්‍රී ලංකාවේ මිනිස්සු කියන්නේ කවුද කියලා පෙන්නලා හරි සාමකාමී ජාතියක් විදිහට පෙන්නලා යන්න. මොකද නැත්තම් ඔක්කොම හිතන්නේ ශ්‍රී ලංකාවේ අරගල කරනවා, ගහ ගන්නවා, මරා ගන්නවා. ශ්‍රී ලංකාවේ ඉන්නේ හරි මේ මොකද කඩාකප්පල්කාරී හරි ම්ලේච්ඡ මිනිස්සු කියලා දැන් ඒගොල්ලෝ අතර මේ මතයක් කියන්නේ. මොකද ජාත්‍යන්තර ප්‍රවෘත්ති වල එහෙම පෙන්වන්නේ. ඒදාර නිරිහානේ බස් එක ගිනි දීපු සිද්ධියෙන් පස්සේ. ඒ හින්දා මෙතන එහෙම දෙයක් නොවෙන්න වගේ බලා ගන්න. ගල් ගහන්න එපා. පොදු දේපල වලට හානි කරන්න එපා. පුළුවන් තරම් මෙතෙන්ට ඇවිල්ලා යන අය බලන්න සාමකාමීව ඇවිල්ලා තමන්ගේ සටන් පාඩේ කියලා ඒ විදිහට බලපෑමක් කරලා බුද්ධිය කල්පනා කරලා මෙතනින් යන්න. හරි. ජය වේවා.
අතන විශාල ජනගහක් එකතු වෙනවා හතර පැත්තෙන්ම. Go home, go to home, go home, go to home. ඔක්කොම එකම හඬින් කියන්නේ go home go to කියලා. උත්තරානන්ද මාවතක සෙනග නවත්තන්න බෑ සෙනගිනවා මාරු විදියට. දැනටම ඔය බලන්න ඔය විනාඩිය දෙකට කොච්චර සෙනග පිරෙනවද කියලා. ඔව් තාම කට්ටිය වැඩනේ අපි උනත් තාම වැඩනේ. ඔයට දන්නේ කට්ටිය යන්නේ නේද? නෑ නෑ ඔහොම ගිහලා ආයෙ අතන ඔබ රවුමට යන්නේ නේද? ලංකාවේ කරන්න බැරි එකම දේ මිනිස්සු එකතු කරන එකනේ. දැන් මිනිස්සු විසින්ම මිනිස්සු පාරට බහැලා තියෙනවා. මේ වෙලාවේ ඉතින් අර හරි තීරණයක් ගත්තේ නැත්නම් 2009 මිස් වුණානේ. යුද්ධය වුණාට පස්සේ රට හැදයි කියලා එකෙක්වත් හැදුවේ නැහැ. ඔක්කොම හොරා කප්පේගෙන කරේ. ඒ යුද්ධ තිබ්බ කාලේ මිනිස්සුන්ට මෙච්චර අමාරුවක් තිබ්බේ නැහැ. දැන්වත් බලමු මිනිස්සු ඇහැරලා මේක හදයිද කියලා. එක්කත් අර දෙවියන් ඉදිබහරේ එක්කත් ගාව ගන්න හොඳ නැහැ. කැනඩාව වගේ ඒවා ඒ රටවල බලන්න අධ්‍යාපනයේ ඉන්නේ අධ්‍යාපනයේ පිළිබඳ උත්තර මේකට ආචාර්යවරු මහාචාර්යවරු. සෞඛ්‍ය අංශයේ පිළිබඳ ඉන්න උසස්ම ආචාර්යවරු. නීතිය පිළිබඳ ඉන්නේ නීතිය පිළිබඳ හොඳට ඉගෙන ගන්න මිනිස්සු.
කටයුතු ආර්ථික කටයුතු වල ඉන්නේ ආර්ථික විද්‍යාඥයෝ ඒ වගේ. දැන් ලංකාවේ මේසර උනත් කියලා බලන්න මොකද ෆයිනෑන්ෂල් මිනිස්සු දැම්ම අලි සබ්ජෙක්ට් එක. අලි සබ්ජෙක්ට් කියන්නේ ලෝයර් කෙනෙක්. උඩ තියනවාද එක්කෝ ලෝයර් කෙනෙක් වෙන්නේ කොහොමද? ආර්ට් කරලානේ. සාමාන්‍යයෙන් කලා විෂයක් කරනවා. කලා විෂයක් කරපු කෙනෙක්ට කොහෙද මේ සාමාන්‍ය දැනීමක් තියෙන්නේ මේ ආර්ථිකය පිළිබඳව. සාමාන්‍ය දැනීමනේ නේ. උත්තර ලංකාවේ උත්තර ડોක්ටරේට් කියන අර ලී ක්වාන් යු ડોක්ටර් කිස්ලිප්පු කොයිතරම් කට්ටිය ඉන්නවද ලංකාවේ. ඉතින් ඒ වගේ තාමත් මරි මෝල් මොට්ට තියෙන්නේ ගන්නේ මුන්ගේ බලය රැකගන්න. ඔව්. දැන් මේ දෙනේ මේ තියෙන වරාය මේ කියන්නේ ලංකාව කියන මාර තරන්නේ මෙතන ගියාම මොකක්වත් නැහැ නේ. ආර්ථික සාගරේ නෑ කිසි දෙයක් නෑ. කිලෝමීටර් 44000ක් මොකුත් නෑ. ඉතින් මෙතනින් ලෝක යන නැව් ඔක්කොම මෙතනින් යන්නේ. දැන් මේ මෙතන ගත්තම මේ ටික පත්තම අපිට පේනවා නැව් 20ක් විතර යනවා. හරිද? මේ යන නැව් ටිකට තෙල් ටික ගහගත්තා නම් අපි මෙච්චර දුක් විඳින්න ඕනේ නැහැ. මේ රට දියුණු කරගන්න පුළුවන්. එච්චර දෙයක් කරගන්න කලා මොලේ තියෙන මිනිස්සු නැතුව නෙවෙයි. උන්ට එන්න දෙන්න. සුද්දා මේ රට දාලා ගියත් හරි හැමදාම කරේ මේක පවුල් කීපයක් අල්ලගෙන උන් ටිකම මාරුවෙන් අත යටින් මාරු කරගෙන සල්ලි ටික හොරා කාපු. ඩොලර් ගන්නවා කියන්නේ තව ණයට ඩොලර් ගන්නවා කියන්නේ අපි තව ණය වෙනවා කියන එක. එක හාල් කිලෝ එක 500 වෙනවා. මොන රටේ අවශ්‍යතාවය හඳුනාගත්තේ නැහැ. ආර්ථිකයේ මොකක්ද ඕනේ කියන එක හඳුනාගත්තේ නැහැ. නිකම්බරුට අතන යටට නෙළුම් කොල්ලක් ගහලා තියෙනවා. තවහක් අපිට හම් වෙනවා. හැමදාම මාසෙ ලක්ෂ 90 කෝටියක් දුන්නා කරන් බිල ගෙවනවා. ග්‍රවුන්ඩ්. අලි මාරු වෙනවා. මම ඉන්නේ අම්බන්තොට. අලි ඉන්නේ පාරේ නෑ. නෑ ඒවා දියුණු වෙන්න ඕනේ. ඒවා දියුණු වෙන්න ඕනේ. දියුණු වෙන්න ඊට සාපේක්ෂව රට ආර්ථිකයක් ඕනේ. ඒවා මොකොත් දියුණු කරන්නේ නැතුව තියෙන ඒවා ඔක්කොම කොමිස් ගහලා හොරා කාලා